හයි යාළුවනේ. ඔන්න අද වීඩියෝ කරන්න කෙනෙක්ව හොයාගත්තා. ඔයාලට ඊයේ නම කියපු නැති කූඩුව තමයි 18 පට්ටම. මේ ගොඩක් අය හදන්න දන්නෙත් නෑ, ඒක මොකද්ද කියන්න දන්නෙත් නෑ. ඒකයි මං වීඩියෝ එකේ නම නොකියා දැම්මේ. කීප දෙනෙක් දාලා තිබ්බ 18 පට්ටම කියලා. ගොඩක් අය ඒක ගැන දන්නේ නැහැ. හදන විදිය ඊළඟ වෙසක් එකට අයියා හදනකොට වීඩියෝ එකක් අරගෙන එන්නම්. දැන් බට නෑ ඒව හදන්න. මේ අලුත් විදිහට කූඩුවක් අලවගෙන යන ගමන් මේ මට කිව්වේ තනි සුදු පාටින් අලවලා බෞද්ධ කොඩියේ විදිහට රැලි දාලා මට කැමති විදිහකට ඩෙකරේෂන් කරලා හදලා දෙන්න කියලා. ඉතින් මේ මම මෙහෙමනම් හැබැයි පයිපින් තියෙනවා දැකලා නැහැ. ඉතින් මම තියලා බැලුවා ඇත්තටම මේක ලස්සනයි. ඔයාලටත් අයිඩියා එකක් ගන්න පුළුවන්. දැන් ඉතින් වෙසක් එකට තව දවස් දෙකයි තියෙන්නේ. ඔන්න අද වීඩියෝ කරනකොට වෙලාව දොළහට දහයයි. උදේ වීඩියෝ එකක් ගන්න බැරි වුණා වැඩ ගොඩ හින්දා. අද ඕන් දැන් තමා වීඩියෝ එකක් ගත්තේ. ඉතින් ඔයාලට මේ කූඩු දෙක අලවලා හෙට දවල්ට මම අරගෙන එන්නම්. අද රෑ කොහොම හරි ඉවර කරන්න ඕනේ, මොකද හෙට දවල් වෙනකොට මේ දෙක දෙන්න ඕනි. හෙට දවල්ට අරගෙන එන්නම් මේ කූඩු දෙකේම මේ සම්පූර්ණ රැලිත් දාලා කූඩු දෙකේම සම්පූර්ණ වීඩියෝ එක. ඉතින් දැන් ටිකකින් එන්නම්. බයි බයි.